අයිබෝන් අදත් අපි එකතු වෙන්නේ සිංහල සේෆ්ටි ටොක් සමග. මම ගයන් ෆර්නෑන්ඩෝ. අද අපි කතා කිරීමට බලාපොරොත්තු වෙන මාතෘකාව විසන්ධි කිරීම සහ අගුළු දැමීම. අපි ඉන්ඩස්ට්‍රි එකේ කතා කරනවා ලොකවුට් ටැග් අවුට් කියලා. ලොටෝ කියන සිම්පල් ටර්ම් එකේ. වැඩබිම් වලදී වගේම නිවසේදීත් අපිට විවිධ ශක්ති ප්‍රභාවත් එක්ක වැඩ කිරීමට සිද්ධ වෙනවා. එම ශක්ති ප්‍රභාවත් එක්ක වැඩ කරද්දී එම ශක්ති ප්‍රභාව ක්‍රමවත්ව අපි පාලනයෙන් යුතුව තබාගෙනද වැඩ කටයුතු කරන්න කියන එක ඉතාම වැදගත්. වෙන මොකුත් හින්දා නෙමෙයි. ඔබ විදුලියත් එක්ක වැඩ කරනවා නම් විදුලිය ක්‍රමවත් විසන්ධි කිරීමකට ලක් කරලා නොතිබුණොත් යම් අවස්ථාවකදී ඔබට විදුලි සැරවැදීමේ අවධානම තියෙනවා. ඒ වගේම තමයි යම් ස්ප්‍රින්ග් ටෙන්ෂන් එකකින් තියෙන දෙයක් ස්ප්‍රින්ග් ටෙන්ෂන් එක ඔබ නොසලකා හැරියොත් සමහර විට එය ඉපිලී ඇවිල්ලා ඔබගේ වදින්න විවිධ ආපදාවල් ලක් වෙන්න පුළුවන්. ඒ ආකාරයේ විවිධ ශක්ති ප්‍රභාව උදාහරණයක් විදිහට රසායනික ශක්තිය, විදුලි ශක්තිය, ග්‍රැවිටේෂනල් ෆෝස් එක, මෙකැනිකල් ෆෝසස් ඒ වගේ දේවල් අපිට පොදුවේ දකින්න හම්බෙන ශක්ති ප්‍රභාවය. අපි ලොකවුට් ටැග් අවුට් වලදී මූලිකවම බලාපොරොත්තු වෙන්නේ ඉබේ හෝ අතපසු වීමකින් යම් ශක්ති ප්‍රභාවයක් නිකුත් වීමෙන් පුද්ගලයන්ට හෝ පුද්ගල කණ්ඩායමකට විය හැකි අනතුරු අවම කර ගැනීමේ ක්‍රමවේදය සකස් කර ගැනීම. මෙම පින්තූර වලින් ඔබට පේනවා ඇති විවිධ පුද්ගලයන් ශක්ති ප්‍රභාවය නිසි ලෙස කළමනාකරණය නොකිරීම හේතුවෙන් මෙවැනි වූ මාරාන්තික අනතුරුවලට පවා ලක්වීමේ අවධානම තියෙනවා. ඒ හින්දා ඔබ හැම විටම යම් ශක්ති ප්‍රභාවයක් ආසන්නයේ හෝ ශක්ති ප්‍රභාවයක බලපෑමක් ඇතිවිය හැකි සීමාවක ඔබ වැඩ කරනවා නම් හැම විටම ඒ පිළිබඳ සැලකිලිමත් විය යුතුයි. හැම අවස්ථාවකදීම තමා අවට විදුලිය වෙන්න පුළුවන්, රසායනික ද්‍රව්‍ය වලින් ඇතිවන අනතුරු වෙන්න පුළුවන්. මේ සියලු ශක්ති ප්‍රභාවයන් පිළිබඳ ඔබ නිසි අවබෝධය ගැන තමයි වැඩ කටයුතු කරන්න ඕනේ. මෙය මූලිකවම අගුළු දැමීමේ උපකරණ භාවිතා කරලා තමයි ඉන්ඩස්ට්‍රි එකේදී අපිට දකින්න හම්බෙන්නේ. එය අපිට නිවෙස්වලදී පවා භාවිතා කරන්න හැකියි. අපි බලමු මොන වගේ ශක්ති ප්‍රභාවයන් අපිට මෙවැනි උපකරණ භාවිතයෙන් පාලනය කළ හැකිද කියලා. අයිසොලේෂන් ඩිවයිසස් විදිහට ගත්තාම මූලිකවම අපිට අයිසොලේෂන් ඩිවයිස් වල අවශ්‍ය කරන එකක් තමයි අයිසොලේෂන් පැඩ්ලොක්ස්. අපිට අයිසොලේෂන් පැඩ්ලොක්ස් මේ ආකාරයෙන් දකින්නට හැකියාව තියෙනවා. ඒක විවිධ වර්ණ වලින් විවිධ ආයතන වලින් නිෂ්පාදනය කරන පැඩ්ලොක්ස් අපිට දකින්න තියෙනවා. ඒවා ඔබේ ආයතනයක නම් ආයතනයේ විවිධ අවශ්‍යතා මත උදාහරණයක් විදිහට අයිසොලේෂන් වලටම වෙන් කරපු නිලධාරීන්ට එක් වර්ණයක්, ඊළඟට ඔබගේ කර්මාන්ත ශාලාවේ සේවකීන්ට තව වර්ණයක්, ඊට පස්සේ ඔබගේ නුපුහුණු සේවකීන්ට හෝ පුහුණු වීම වලදී සිටින ශිෂ්‍ය ශිෂ්‍යාවන් සඳහා එක වර්ණයක් ආදී විදිහට විවිධ ආකාරයෙන් ඔබට මෙම පැඩ්ලොක්ස් පාවිච්චි කරන්න පුළුවන්. මෙහිදී මූලිකව අපි බලාපොරොත්තු වෙන්නේ යම් අයිසොලේෂන් ඩිවයිස් එකක් පාවිච්චි කරලා එම එනර්ජි සෝස් එක කන්ට්‍රෝල් කරලා තියෙන වෙලාවකදී මම හෝ අපි කණ්ඩායමක් ගිහිල්ලා වැඩ කරනවා නම් අපි සියලු දෙනාම තමාගේ පැඩ්ලොක් එක ඒ මත යොදනවා. එතකොට මේ පැඩ්ලොක් එක යොදලා අපි මේ ලබා ගන්න යතුරත් එක්ක අපි පැඩ්ලොක් එක යොදලා ඉවර වෙලා යතුර ලබා ගන්න එකත් එක්ක මේ යතුර හැම විටම නැවත මෙතෙන්ට පැමිණලා මේක අන්ලොක් වුණොත් පමණයි මෙය ශක්තිය නැවත මුදා හැරීමේ හැකියාව තියෙන මේ උපකරණය මගින්. ඒක තමයි මෙහිදී මූලිකව බලාපොරොත්තු වෙන સિદ્ધාන්තය. අත් වශයෙන්ම ගත්තොත් මගේ ආරක්ෂාව මේ වැඩ යම් කාර්යයකදී නියැලී සිටින විට මේ යතුර මත තමයි රඳා පවතින්නේ. ඒ හින්දා මේ පැඩ්ලොක් එක කාට හරි අරින්න බෑ කියන එක අදහස් කරන්නේ මම නැවත එම ශක්ති ප්‍රභාවයේ ඇති අනතුරෙන් ඉවත්ව මෙම ස්ථානයට පැමිණිලා මෙම පැඩ්ලොක් එක ඇරියොත් පමණයි මෙම යන්ත්‍රය ක්‍රියාත්මක කරන්න පුළුවන්. එහෙනම් මේ වගේ යන්ත්‍ර ක්‍රියාත්මක වීම වැළැක්වීම සඳහා භාවිත කරන උපකරණ කීපයක් පිළිබඳ අපි අවබෝධය ගමු. ඔබට ඉන්ඩස්ට්‍රි එකේ විවිධ අවස්ථාවලදී ඩිෆරන්ට් පයිප්ලයින්ස් වල එක එක ಜಾති වල ෆ්ලුයිඩ්ස් යනවා වෙන්න පුළුවන්. ඒ හැම අවස්ථාවකදී වලට දකින්න බොහොම පහසුවෙන් පුළුවන් විවිධ වර්ගවල වැල් මේ සඳහා යොදලා තියෙන බටර්ෆ්ලයි වැල් වෙන්න පුළුවන්, බෝල් වැල් වෙන්න පුළුවන්, ගේට් වැල් වෙන්න පුළුවන් මේ ආදී විදියට. අපි බලමු සාමාන්‍යයෙන් ගේට් වැල් එකක කොයි ආකාරයෙන්ද අයිසොලේෂන් යොදන්නේ කියලා. ඔබට ගේට් වැල් එකේ හැන්ඩල් එක මත මේ යෙදෙන විදිහට යොදලා ඔබගේ අයිසොලේෂන් පැඩ්ලොක් එක බොහොම පහසුවෙන් ඔබට පුළුවන් මේ මත යොදන්න. එතකොට ඔබ අයිසොලේෂන් පැඩ්ලොක් එක යොදලා ඉවර වෙලා ඔබ මේ යතුර ලබා ගැනීමත් එක්ක ඔබ නැවත මේ ස්ථානයට පැමිණිලා මේක අන්ලොක් කරන මොහොත දක්වා මෙම උපකරණය මෙම වැල් එක ලොක් වෙලායි තියෙන්නේ. ඒ හින්දා කිසිම මොහොතකදී වෙන කෙනෙකුට මේ උපකරණය නැවත ඇරලා මෙම වැල් එක ඔපරේට් කරන්න බෑ. ඒක මේ ආකාරයේ වැල් වලට භාවිතා කරන්න පුළුවන්. ඔබ භාවිතා කරන වැල් වර්ගය අනුව ඔබට බොහොම පහසුවෙන් මෙවැනි ඩිවයිසස් ඉන්ඩස්ට්‍රි එකේ මෙලදී ගන්න පුළුවන්. මෙවැනි බෝල් වැල් එකක් ගත්තොත් ඔබට බෝල් වැල් එකේ බොහොම පහසුවෙන් බෝල් වැල් එකේ ඒත් වැල් එක ඔපරේට් කරන ආම් එකට ප්‍රමාණය අනුව නිසි ආකාරයෙන් මෙවැනි ඩිවයිස් එකක් යොදලා ඉවර වෙලා අර අපි කලින් සඳහන් කරුව ආකාරයෙන්ම ඔබට පහසුවෙන් පැඩ්ලොක් එකක් යොදලා ඉවර වෙලා මේ උපකරණය ලොක් කරගැනීමේ හැකියාව තියෙනවා.
ඔබ මේ ආකාරයෙන් ලොක් කරගත්තට පස්සේ වෑල් එක මත යොදලා කිසිම මොහොතකදී වෙන පුද්ගලයකට මෙය විවෘත කරන්න බෑ මේ වෑල් එක. ඉතින් එවැනි දෙයක් තමයි අපි මෙහිදී මූලිකව බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම තමයි ඔබට මෙවැනි උපකරණ දැකීමේ හැකියාව තියෙනවා. මේක අපි යුනිවර්සල් වෑල් ලොක් එකක් විදිහට හඳුන්වන්නේ. මෙහිදී මූලිකවම බලාපොරොත්තු වෙන්නේ අපි වෑල් එකේ අපිට ඔපරේට් නොකළ යුතු ආකාරයෙන් මේ නිසි ලෙස ගැට ගසා ඉන්පසු අනිත් අග්‍රය මෙහි සපයා ඇති සිදුර මත අපිට යොදන්න පුළුවන්. මේ ආකාරයෙන් යොදවලා ඉවර වෙලා මේ ආම් එක අපි හිර කෙරුවට පස්සේ අපිට බොහොම ක්‍රමවත්ව මේ වෑල් එක හිර කරගන්න පුළුවන්. එතකොට මෙතනදී අපිට පැඩ්ලොක්ස් කීපයක් යොදන්න ඔබට පේනවා ඇති අවස්ථාව තියෙනවා. ඒ කියන්නේ එක පුද්ගලයෙකුට වැඩි ප්‍රමාණයක් කණ්ඩායමක් අයිසොලේෂන් කරනවා නම් ඒ සියලු දෙනාටම තනිව තමාගේ අයිසොලේෂන් පැඩ්ලොක් එකක් මේ මත යෙදීමේ අවකාශය තියෙනවා. සමහර අවස්ථාවලදී ඔබට එක අයිසොලේෂන් එකකින් පමණක් ප්‍රමාණවත් නොවෙන්න පුළුවන්. දැන් මේ ඩිවයිස් එක ගත්තාම මේදී දෙදෙනෙකුට අයිසොලේට් කිරීමේ හැකියාව තියෙනවා. හැබැයි ඔබට එතනින් එහාට වැඩි ප්‍රමාණයකට අයිසොලේට් කිරීමේ අවශ්‍යතාවය තියෙනවා නම් බොහොම පහසුවෙන් මෙවැනි සිසර් එකක් අයිසොලේෂන් එක තියෙන තැනකට යොදලා එතකොට මේ අවස්ථාවේදී ඔබට ප්‍රොවිෂන් එක හම්බ වෙනවා. තව 6 දෙනෙකුට මේට අමතරව අයිසොලේට් කරන්න. එතනින් එහාටත් වැඩි ප්‍රමාණයක් ඔබගේ වැඩබිමේ ස්ථානයේ වැඩ කරනවා නම් ඔබට මේ සිසර් එකට තව සිසර් එකක් යොදා ගන්න පුළුවන්. එතකොට මේ සියලු පැඩ්ලොක්ස් මේකට යොදන ඉවත් වුණාට පස්සේ තමයි අවසානයේ ඔබට පුළුවන් වෙන්නේ මේ නැවත යථා තත්ත්වයට පත් කරගන්න. ඒ හින්දා මේ පැඩ්ලොක් යොදන සියලු දෙනා මේ අවස්ථාවේදී මේ වෑල් එක වහලා තියෙනවා නම් මේ වෑල් එක වහලා තියෙන එක විවෘත කරන්න හැකියාව ලැබෙන්නේ නැහැ මේ සියලු දෙනාම නැවත මේ ස්ථානයට පැමිණලා පැඩ්ලොක් එක තමන්ගේ ඉවත් කරන තාක්. මේ වෑල් එක ඇරීම හින්දා යම් අවස්ථාවකදී මේ වෑල් එකේ අග කෙළවරේ වැඩ කරන ඔබ අනතුරකට ලක්වීම මේ සරල පැඩ්ලොක් එකේ යෙදීම මගින් ඔබට වළක්වා ගැනීමේ අවකාශය තියෙනවා. ඒ වගේම තමයි යම් අවස්ථාවකදී ඔබ සිලින්ඩරයක් එක්ක වැඩ කරනවා නම් මේ සිලින්ඩරේ භාවිතාව ඔබට කන්ට්‍රෝල් කිරීමේ අවශ්‍යතාවයක් තියෙනවා. මෙවැනි සිලින්ඩර් අයිසොලේෂන් ඩිවයිස් එකක් ඔබට භාවිතා කරන්න පුළුවන්. එහිදී සිලින්ඩරේ කටට මෙම ඩිවයිස් එක යොදලා ඉවර වෙලා අපි මේ ආකාරයෙන් ඒක ලොක් කිරීම මගින් බොහොම පහසුවෙන් අපිට පැඩ්ලොක් එකක් යොදලා මේ සිලින්ඩරේ කර හරහා මේක යෙදවීමෙන් වෙන කෙනෙකුට මේ භාවිතා කිරීමේ වළක්වා ගැනීමේ අවකාශය අපිට ලැබෙනවා. පෙනුමෙන් සිලින්ඩර් අයිසොලේෂන් ඩිවයිස් එකත් කෝඩ් අයිසොලේෂන් ඩිවයිස් එකත් ප්ලග්ස් වලට තියෙන අයිසොලේෂන් ඩිවයිස් එකත් එක වගේ පෙවුනට මේදී කට වෙනස් ආකාරයෙන් තමයි පවතින්නේ. කලින් සිලින්ඩර් අයිසොලේෂන් එකේදී ඔබට දකින්න ඇති සිලින්ඩර් එකේ නෙක් එකට ගැලපෙන ආකාරයේ ලොකු විවෘත වීමක් විවරයක් තියෙනවා. නමුත් මෙහිදී බොහොම කුඩා විවරයක් තියෙන. ඒ හින්දා ඔබට වයර් එකක බොහොම ලේසියෙන් පුළුවන් ඉන්සර්ට් කරලා ඉවර වෙලා මේ ආකාරයෙන් මේක හිර කර ගැනීම. එතකොට වයර් එක ඇතුළට ගිහිල්ලා තියෙනවා. ඒ හින්දා ඔබට සොකට් එක හැමතිස්සෙම තියෙන්නේ ඇතුලේ. හින්දා මෙතෙන්ට පැඩ්ලොක් එකක් යදුවාම කොයි මොහොතකදවත් මේ නැවත එළියටගෙන කනෙක්ට් කිරීමේ හැකියාව පවතින්නේ නැහැ. ඒ වගේම තමයි large plugs වලට සහ pneumatic වලට භාවිතා කිරීම සඳහා මෙවැනි device එකක් තියෙනවා. මෙහිදී ඔබට පේනවා ඇති විවිධ ප්‍රමාණ වලින් තිබෙන සිදුරු. මේ සිදුරේ ප්‍රමාණය අනුව ඔබට ඒ device එක ඇතුළට දාලා බොහොම පහසුවෙන් ඇතුළට සිර කරලා මෙතන padlock එකක් යොදා ගැනීමේ අවකාශය තියෙනවා. ඉතින් බොහොම සරලව ඔබට ඔබගේ device එක වෙන කෙනෙකුට මේක energize කිරීමේ හැකියාව control කිරීමේ අවකාශය ලැබෙනවා. ඒ වගේම තමයි එය අනිත් පුද්ගලයන්ට sannivedanaya කිරීම සඳහා ඔබට අවශ්‍ය කරනවා මේ වගේ ටැග් එකක් යොදන්න. මේ ටැග් එකේදී බොහොම සරල ටැග් තියෙනවා, සංකීර්ණ ටැග් තියෙනවා. හැබැයි මේ හැම එකදීම ඔබට පේනවා ඇති do not operate කියන එක. ඒ කියන්නේ යම් කෙනෙක් ආවහම මේ ස්ථානයට මේ ක්‍රියාත්මක කරන්න එපා, මේකට හානි කරන්න එපා, මේ වෙනස් කරන්න එපා කියන පණිවිඩය අපි ඔහුට දීලා තියෙනවා. එතනින් අමතරව අපිට ඕනනම් අවශ්‍ය කරනවා පුද්ගලයාගේ නම සහ දිනය යෙදීම. එතකොට ඕනෙම කෙනෙක් දන්නවා මෙන්න මේ පුද්ගලයා තමයි මේ උපකරණය අයිසොලේට් කරලා තියෙන්නේ කියලා. එහෙනම් මේ කටයුතු ඔබගේ මතකයේ තබාගෙන ප්‍රයෝජනයට ගැනීම මගින් ඔබේ වැඩවීම සහ නිවස අනවශ්‍ය ශක්ති ප්‍රභවයන්ගෙන් හානි වීම වළක්වා අනතුරු වළක්වා ගැනීමට අපි භාවිතා කරමු. අපි නැවත හමු වෙමු. ස්තුතියි.